හෙලෝ ළමයි, වෙල්කම් බැක් ටු මයි චැනල්. අද මම යනවා කොරියාවේ ගොඩක් ප්‍රසිද්ධ කෑමක් කන්න. ඉතින් ළමයි, මේ කොරියාවේ සමයේ අන්තිම කාලේ, ඒ නිසා ගොඩක් රස්නේ එළිය. අද උෂ්ණත්වය සෙල්සියස් අංශක 34ක් වෙනවා. ඉතින් එළිය ඉන්න බැරි තරම් රස්නේ අද. කෑම කන්න යනවා කියලා ගෙදරින් පිටත් වුණාට අතරම මුලින්ම ගියේ ඉතුරු අනිත් වැඩ ටික කරගන්න. ඉතින් මේ දවස්වල කැම්පස් එකේ වැඩ, ඒ වගේම පාර්ට් ටයිම් ජොබ් කරනවා. ඒ නිසා ෆ්‍රී දවසක් එන්නෙම නෑ. ඒ නිසා ඉතින් මුලින්ම ගිය අනිත් වැඩ ටික කරගන්න. මේ තියෙන කොරියාවේ තියෙන චිහාචොල් යොක් එකක්, එහෙම නැත්නම් සබ්වේ ස්ටේෂන් එකක්. ඉතින් මේක ඇතුලේ හරි ලස්සනට හදලා තියෙනවා. ගොඩක් අර ස්ට්‍රීට් මාකට් එකක් වගේ ගොඩක් දේවල් අඩුවට ගන්න තියෙන්නේ මේ වගේ තැන්වලින්. මම මුලින්ම යන්නේ ක්ලාස් ගෙනියන්න බෑග් එකක් ගන්න. ඉතින් කොරියාවේ මම මෙතන තමයි දැක්කේ මේ හෑන්ඩ් බෑග්ස් එම ගොඩක් අඩුවට තියෙනවා. මෙතන තව ෂොප් එකක් තියෙනවා මේ ෂොප් එකත් එක්ක. ඒ දෙකේම හෑන්ඩ් බෑග්ස් වල ප්‍රයිස් එක ගොඩක් අඩුවට තියෙනවා. ඉතින් මෙතන මාන්න සම්චුනම ඉඳන් මාන්න නෝචනම වෙනකන් හෑන්ඩ් බෑග්ස් තියෙනවා. ලොකු වරයිටි එකක් තියෙනවා. ක්ලාස් ගෙනියන්න නැත්තම් කැෂුවල් යූස් කරන්න පුළුවන් එක එක සයිසස් වලින් කලර්ස් වලින් හෑන්ඩ් බෑග්ස් තියෙනවා. ඉතින් මේක මෙතන තියෙන හෑන්ඩ් බෑග්ස් ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් 3500 වගේ ගාණක් තමයි වෙන්නේ. අන්තිමට මම ලෙක්චර්ස් අරගෙන යන්න පුළුවන්, පොත් ටික ඔක්කොම දාගෙන යන්න පුළුවන් බෑග් එකක් ගත්තා. ඉතින් මෙතනින් ඒක අරගෙන මම මෙතනම තියෙන අනිත් ෂොප් එකට ගිහිල්ලා බලවා. ඉතින් මම මේක මෙතනින් ගත්තේ මාන් ආචනමකට. මම මේකේ අනිත් ෂොප් එකට ගිහින් බලවා මේ බෑග් එක මාන් ඊචනමකට තිබ්බා. ඉතින් අපරාදේ මෙතනින් ගත්ත වෙලේ මට එතනින් ගන්නත් තිබ්බා. ඊට පස්සේ ආයෙත් තවප වැඩි කරන්න යන ගමන් මේ සමහර දැන් තියෙනවා කිසිම අවශ්‍යතාවයක් නැති වුණත් ඉතින් ඇතුළට ගිහිල්ලා බලන්න හිතෙනවා. මේ තියෙන කොරියාවේ ගේම්ස් ප්ලේ කරන්න හදපු තැනක්. මේ වගේ තැන් ගොඩක් තැන්වල එහෙම හදලා තියෙනවා. මේ කොරියාවේ චූසොක් නිවාඩුව. ඉතින් කොරියාවේ චූසොක් නිවාඩුවට කොරියාවේ හැමෝටම නිවාඩු, ෆොරිනර්ස්ලටත් කොරියන් නයිටත් හැමෝටම නිවාඩු. මේක පබ්ලික් හොලිඩේ එකක්. කොරියාවේ ගෑනු පිරිමි කියලා ભેදයක් නැතුව හැමෝම ගොඩක් වෙලාවට වර්ක් කරනවා. ඉතින් කොරියාවේ ලිවින් කොස්ට් එකත් සාපේක්ෂව ටිකක් වැඩි නිසා හැමෝටම වර්ක් කරන්න වෙනවා. ඒ නිසා ඉතින් මේ වගේ හොලිඩේ එකක් ආවොත් හැමෝම ලීටර් වෙලා එන්ජොයි කරනවා. ඉතින් මෙහෙම යනකොට මට සාරේක හම්බුණා. ඉතින් මෙන් සාර අවුට්ලට් එක මං කොරියාවේ පළවෙනි වතාවට තමයි දැක්කේ. මම සාරේක ගැන ගොඩක් කේස් ස්ටඩි කරලා තියෙනවා කැම්පස් එකේ ඉන්නකොට. සාරේක මුලින්ම කොරියාවේ ෆේල් වෙච්ච මල්ටිනේෂනල් කම්පැනි එකක්. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ මේ විදියට කොරියාවේ ෆැෂන් සෙන්ස් එක හඳුනගෙන සක්සස් වෙලා තියෙන්නේ. අන්තිමට කොහමරි අපි රෙස්ටරන්ට් එක ළඟට ආවා. ඉතින් මේකේ තියෙන සෙල්ෆ් ඕඩර් සිස්ටම් එකක්. මෙතන අපිට ඕනම දෙයක් සිලෙක්ට් කරන්න පුළුවන්. බෙවරේජස් වර්ග, අපි එක්ස්ට්‍රා ඇඩ් කරන දේවල්, එක්ස්ට්‍රා අපිට රාමෙන් ඇඩ් කරන්න පුළුවන්, චීස් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි ඕඩර් කරේ තත්කල්වේ. ඉතින් මේකේ කොහොමත් චීස් ගොඩක් තියෙන නිසා අපි චීස් ඇඩ් කරේ නෑ, රාමෙන් තමයි ඇඩ් කරේ.
එවගේම අපිට සයිඩ් ඩිෂස් ගන්න පුළුවන් ප්‍රී පිකල්ස් වර්ග, සෝස් වර්ග, කිම්චි වර්ග ඕනම දෙයක් ඕනම ප්‍රමාණයකින් අපිට ගන්න පුළුවන්. මෙතන තියෙන රෝබෝට් වේට සිස්ටම් එකක් අපිට ඕඩර් කරපු කෑම ටික ආවට පස්සේ ඒක අරගෙන අපිට ප්‍රොසෙස් එක කම්ප්ලීට් කියලා බටන් එකක් ප්‍රෙස් කරන්න තියෙනවා. ඊට පස්සේ ඉතින් එයා අදාළ තැනට යනවා. ඉතින් අපි ආඩර් කරපු කෑම එක. ඉතින් මේකේ අපි ආඩර් එක්ස්ට්‍රා ඇඩ් කරපු රාමෙන් එකක් තියෙනවා. ඒ වගේම චිකන්, සොසේජස්, කැබේජ් වගේ දේවල් තමයි මේක ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මට මේක දැක ගමන් හිතෙනවා අපිට කන්න බැරි තරම් චීස් මේකේ තියෙනවා කියලා. බලන්ට කිව්වන අපිට කන්න බැරි තරම් කෑම තියෙනවා කියලා. ඉතින් ඇත්තටම දැන් කණේ කිපා වෙලා තියෙන්නේ. ඒ නිසා අපි බිල් එක පේ කරලා ගෙදර යන්න පිටත් වුණා. ඉතින් තව මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්නම් ඉක්මනට.